කොහොමද ඉතින් කට්ටිය සාදරයෙන් පිළිගන්නවා අදත් World Cinema Talk අපේ YouTube වැඩසටහන වෙත මේ වෙනකොට අපේ channel එක subscribe 1000 සීමාව පසු කරලා ඉවරයි ඒ වෙන කවුරු නිසාවත් නෙවෙයි අපි විශ්වාස කරලා අපිත් එකතු වෙලා ඉන්න ඔයාලගේ සහයෝගය නිසායි මොන විදිහකටද ඔයාලට ස්තුති කරන්න ඕනේ කියලා දන්නේ නැහැ හැබැයි ඔයාලට මොහොතක් හරි සතුටින් තියන්න පුළුවන් විදියට අපි දිගටම වැඩ කරනවා දෙවෙනි කොටසේ බැලුවා Night Watch වලට කට්ටිය වරගෙන යන යොරේ නගර පිරිස ගාවට Kings Landing ආරක්ෂකයෝ ආවා මෙයාලා එන්නේ දැනට ඉදිරියලා ඉන්න රොබර්ට් රජුගේ එකම අවජාතක ළමයා හොයාගෙන මොනවා වුණත් යොරේන් කියන්නේ නිර්භීත මිනිස්සේ ඒ නිසා මේ ආරක්ෂකයන්ට බැරි වෙනවා ගෙන්රිය හොයාගන්න जोन की आलू सैम ट्रस्ट के दुवे एक जोन गावट सैम कियाने अभी मैं आरक्षा कर अभी दाने देवल मे विनवा के सैम क्यूअट प्रधानी मोहम्मद की वचन उल्ट विरुद्ध बैरिनि जोन कियाने अभी मेव अरगने बै एवागेम सैम अभी अन्न इलाक मीर तोड़ भयानक तेल की जोन कियनवा अगक मुला खुयागन बेरवीन कलेसीट तव नरक मध्य सिद्ध विनवा यागे सहोदर एक्वागेटू रेकारोट मे सिद्धियम पास मेरे सिद्ध विनवा रोब की सहोदरी तियोन यनवा तमंगे ताता बेलोन रिजवे हुयागेन रोब कर युद्धेट अयंदूपर नायक हमदाव अरगने अन्न पुलुवांगे किल हितुवट बेलोन रिजवे कियान्ने हितुरोडा विनाश्म चारिदया बेलोन के एकम उरुमक करु तमन विदराय किला तियोन हितुवट तमंडा तोरा दक्ष तवत यारा किला अक्कागेने किन्नवा किला तियोन देनगत्ता अवसाने अभी वीर जोन दाकिनवा क्रष्ट फिरी अरुण खरण दे मेदे नवत्ता जोन इष्णु गियाट एक बारिपापू क्रष्ट जोन टार दुन एक तमाय देवन को इवरूनेमण अभियाम अद वीडियो इकट क्रष्ट करण दे बलायन जोन हों पारक वेदुना क्रष्ट जोन अरगने नवा प्रधान मोमट गावट क्रष्ट की नवा हम के एलियोत हाई मे अवजात बलान उन देवा मोमट मे धैन तमंग काट्योत अरगिन मे यान की क्रष्ट की नवा जोन उन्े मुखादेगा पहलिकर हेदुअट प्रधान मोमट की नवा मे धैन एलियोत हाई की एलियट वेला जोन हुयागेन प्रधान मोमट यानवा मेदन इन सैंट चंड गेला प्रधान मोमट जोन के नहानवा मुनाद मे खरे गेला जोन के नवा ममे आगे पास से गिया ए आरोजंग पोड़ी लमे अरगिन गिया वाड़ तेरेनी नै ए मनुष्य हम पेरी तारू मरणवा के नुट जोन तेरेनवा मेघन मोमट दानवा गेला मोमट कीनवा वनचारण अदहा अपीडवड़ा नपुर देवी अन्न ए पोड़ी लमाय क्रष्ट की बिलबू जगीनवा जोन केनवा ऊ आगे लमयो मरणवा गेला मोमट केनवा मे क्रष्ट अपे जीवित मरण यात्रा से तीनवा अभी विन सटन तीनवा जोन कैमेत अभी क्रष्ट वे मिनीसुंग ओण करनवा केला मोमट कीनकोट जोन केनवा मम एक दैक्का ए लमयो कौदगी गण दैक्का केनवा मोमट कियाने ओह एक विनती आय मत अभी दाकिन लभ दैंगीन मगे अश्व लहसिक रन अभी बांधन पिटत्न केला जोन की खड़ुअद आय पारक नदिगरगन एपाला मोमट मेदनी यनवा पांदर बिरास काड़ थोर सैम यनवा गिली हम सैम गिलीट देनवा अदे दागन पुलवा मुद्दा मेक मुलिंग गिली गण अकमेट सैम कियनवा मेघ मगे अम्मगे या महानकोट मेक पावचरा या महानवेलावट मम या कामरी पोत्कीात जनगातर बस मट आयम करा दुनने मम प्राकोट तमाइ या मदक्न के दुन्ने मम दंग मेक ओयाड़ दिनवा के सैम गिलीट मेक दिनवा विंडपेल विधाने मास्टर लुविन होडोर कीनवा होडोर गिहन ब्रांड अहरवण याड़ गण तीनवा कीनवा होडोर चनवा ब्रांड अहरवण हेब मेवेला विदित ब्रांड हीन दगला एक बारट बायवेला अहरनो एगेन मास्टर लुविन ब्रांड कीनवा हेमरा मड पेन एक्मदे मम एवेदीनवा दूनवा हेब ये मम निवे नागे कांत मड कदांदर कील दुना सत्तुंग एंकट वहन पुलवांग माया देवल तीनोड़ की ब्रांड कीनवा मास्टर लुविन कियाने एक तमा ब्रांड एक कथा विदराई केला ब्रांड अहान एक कथा बोरुद हेमाय नैद केला मास्टर लुविन कीनवा इन्न ऐति ए दैंग हेमाय लोकी नै तवत गुड़ा देवल हेम तमा मेवा हीन विदराय ब्रांड केला मास्टर लुविन कीनवा हेवे ब्रांड कियाने मे हीन विनास मेवा बोरुन वे यत् मम दैक्का ताता मेरेनवा रिकोणु तेग दैक्का कीनवा मेघ मास्टर लुविन कीनवा बलन ब्रांड मेघ हदला दियन्ने वेलेनियानु वाणी वलिंग आचार्यु सीयगिन एक्नेट तम मेक तीयन्े एगिन कियवेन ब्रांड मम गुप्त विद्या हदार लखेलाव हदार वाय मंत्र मधुर्लाधीनो ममत्ते हेमकरा ये काले मम गुड़ा तरुणाई कौद अकमति वेन्े काड़वत् नति बालया करगण
අවසානයේදී අනිත් අයගේ වගේම මගේ උත්සාහයත් වතුර ගියා. මා යව කාලෙකදී ලෝකේ බලවත්ම දේ වෙන්න ඇති. ඒත් දැන් එහෙම නැහැ. මකරුත් නැහැ. යෝධයොත් නැහැ. චිල්ඩ්‍රන් ඔෆ් පොරොස්ටුරු ගැන දැන් අමතක වෙලා කියලා මාස්ටර් ලුවින් කියනවා. මේ වෙලාවේදී රොබර්ට් රජුගේ බාල සහෝදරයා රෙන්ලි වැරදෙන් ඉන්න ස්ට්‍රෝම් ලෑන්ඩ්ස් වල නායකයරු දෙන්නේ කතර සරණ පැවත් වෙනවා. ඒ වගේම රොබ්ගේ පණිවිඩය අරගෙන කැලනුත් එනවා රෙන්ලිව හම්බ වෙන්න. රෙන්ලි කි බිරිඳ විදියට ඉන්න මාජරි ටයිරල් මෙතන සටන් කරන සර් ලෝරාස්ට සුබපැතුවට පේන විදියට සර් ලෝරාස් පරාද වෙමින් තමයි යන්නේ. කොහොම හරි මෙතනින් කෙනෙක්ට දිනන්න පුළුවන් වෙනවා. රෙන්ලි කියනවා ළඟට ආවෙත් හිස්සෙස්ම ගලවන්න කියලා. ඇතන මේ වෙන කවුරුත් නෙවෙයි පිරිමියෙක් වගේම සරණ කරන බ්‍රියන්නේ ටාත්. බ්‍රියන්නේ දිනපු නිසා රෙන්ලි කියනවා සරණ දිනන්න පුළුවන් වෙන්නේ එක්කෙනෙක් විතරයි. ඔබද මේ ගොඩක් හොඳට සටන් කරා කැමති ඕනම දෙයක් ඉල්ලන්න කියලා රෙන්ලි කියනවා. බ්‍රියන්නේ ඉල්ලන්නේ රෙන්ලිගේ ආරක්ෂකයෙක් වෙන්න. බ්‍රියන්නේ කියනවා ඔබතුමාගේ ප්‍රධානම ආරක්ෂකයෝ හත් දෙනාගෙන් කෙනෙක් වෙන්න දෙන්න කියලා ඉල්ලනවා. කොමාරි රෙන්ලි මේකට කැමති වෙනවා. රෙන්ලිව හම්බ වෙන්න කැටලින් එනවා. රෙන්ලි කැටලින්ව සාදරයෙන් පිළිගන්නවා වගේම තමන්ගේ බිරිඳ මාජරි ටයිරල්ව හඳුන්වලා දෙනවා. ඒ වගේම රෙන්ලි කියනවා ලැනිස්ටර්වරු නෙඩ් ස්ටාර්ක්ව මරුවෙකේ පලිය ගන්නවා කියලා පොරොන්දු වෙනවා කියලත් රෙන්ලි කියනවා. මම කින්ස්ලෑන්ඩ්න් අල්ලගත්තම ජොප්‍රිගේ ඔළුව ඔබ දිවුනේ දෙන්නම් කියලා රෙන්ලි කියනවා. මෙදරෙන්න බ්‍රියන්නේ කියනවා ඔබද මේ රජුර කදා කරනවා නම් දන නවන්න ඕන කියලා. හැබැයි රෙන්ලි කියනවා එහෙම දෙයක් ඕන නෑ. ඉස්ටක් කාර්යාව අපේ අමුත්තෙක් කියනවා. මෙදරෙන්න සර් ලෝරාස් අහනවා ඔබතුමගේ පුතා තාම ටයිවින්ව පරාද කරේ නැද්ද? අම්මාගේ ළඟ හැංගෙන පුංචි කොල්ලෙක්ද කියලා අහනකොට කැරලින් කියනවා මම එයාගේ යුද සාකච්ඡා වලට යන්නෙත් නෑ. ඒ වගේම රොබ්ගේ සැලසුම් කියන්නෙත් නෑ කියලා කියනවා. හැමෝම ඉස්සරහ කතා කරන්න බැරි නිසා රෙන්ලි කැරලින්වත් එක් කරන්න යනවා. යන ගමන් රෙන්ලි කියනවා මගේ අරද සෙබළු ලක්ෂයක් ඉන්නවා කියලා කියනවා. හැබැයි කැල්ලින් කියන්නේ පේන විදිහට ඔයාලට මේක සෙල්ලමක් වගේ. මම ඔයාලට අනුකම්පා කරනවා. මොකද මේක ඉක්මනටම ඉවරයක් වෙයි. මෙයාලා ග්‍රීෂ්මයේ නයිටුරු වුණාට ඊළඟට එන්නේ ශීත ඍතුව කියලා කැල්ලින් කියනවා. රෙන්ලි කියනවා බ්‍රියන්නේට කැල්ලින් ආරයව කූඩාරේ ඇරලවන්න ආරයවට මහන්සි පාටයි කියනවා. බ්‍රියන්නේත් එක්ක යන කැට් කියනවා ඔයාද ගොඩක් හොඳට සටන් කරා කියලා. හැබැයි බ්‍රියන්නේ කියන්නේ මම සටන් කලේ රජු වෙනුවෙන් ළඟදිම රජතුමා වෙනුවෙන් සටන් වෙමින් සටන් කරනවා. ඔබතුමී කැමති නම් මට බ්‍රියන්නේ විතරක් කියන්න ආර්යව කියන්න එපා කියලා කියනවා. බෙලොන් ග්‍රේජර් ගාව ඉන්න තියෝන් ගාවට එයාගේ අක්කා යාරා එනවා. තියෝන් කියනවා ඇයි එහෙම කරේ? තමුන් කවුද කියලා කියන්න තිබ්බනි කියනවා. ඇයි අඳුරගන්න බැරි වුණේ කියලා අහනකොට තියෝන් කියනවා කොහොමද අඳුරගන්නේ? අවසානයේ තමුන්ව දකින්නකොට තඩි මහද කොල්ලෙක් වගේනේ හිටියේ කියනවා. හැබැයි යාරා කියන්නේ ඔයාව දැක්ක වෙලේ මම අඳුනගත්තා. මම කවුද කියලා කිව්වේ නැත්තේ මට ඕන වුණා ඔයා මොන වගේ කෙනෙක්ද කියලා බලන්න. ඒකයි මම කවුද කියලා කිව්වේ නැත්තේ කියලා යාරා කියනවා. මෙයාලා ගාවට දැන් බෙලොන් එනවා. බෙලොන් කියනවා සැලසුම් ටික හදලා ඉවරයි. ඌරක පැටියා තව තව දකුණට යනවලු. මේක තමයි අපේ වෙලාව. රොබ් ටයිවින් එක සරණ කරනකොට උතුර සම්පූර්ණයෙන්ම ගිහින් දෙන්නේ. අපිට පුළුවන් ඉස්සර වගේම හොඳට කොල්ල ගන්න. උතුරේ තියෙන හැම වෙරළක්ම අපේ වෙයි. එකින් එක හැම වලකඩුවක්ම අපිට අයිති වෙයි. වින්නපෙල් යටත් කරගන්න අමාරුනාට අපිට අනිත් හැමදේම තියෙනවනේ කියලා බෙලොන් කියනවා. ඒ වගේම බෙලොන් යාරාට කියනවා නැව 30ක් අරගෙන ගිහින් ඩේපුඩ් මෝටේ වලට පහර දෙන්න කියනකොට තියෝන් අහනවා මම මොනවද කරන්න ඕන කියලා. බෙලොන් කියනවා ඔයා ගෙහින් ස්ටෝනි වෙරළේ මාළු ගම්මාන වලට පහර දෙන්න එක නැවකින් ගෙහින් කියනවා. මේකට දරා කියපු තියෝන් කියනවා යාරා නැව 30ක් දීලා මට එක නැවයි. ඒකනුත් මාළු කාලයට පහර දෙන්න ඕන. බෙලොන් ගාවට යන තියෝන් කියනවා තාත්තේ මම රොප් ස්ටාක් එකකට සටන් කරා. මම දන්නා උතුරය ගැන. එයාලා ලේසින් උතුර අතාරින්නේ නැහැ. මම හොඳ රණශෝරියෙක් කියනකොට බෙලොන් කියනවා තමුන්ගේ අයියලා දෙන්නත් එහෙමයි. ඔයා ඔය ආරක්ෂා කරන දඟලන අයගේ අදින් තමයි එයාලා මැරුණේ කියනවා. හැබැයි තියෝන් කියන්නේ මම කාවවත් ආරක්ෂා කරන්නේ නැහැ. ඇයි අපි උතුරට විරුද්ධ වෙන්නේ? අපිට පුළුවන් එයාලව හවුල්කාරයෝ කරගන්න. එයාලා එක්ක සටන් කරන්න ගියොත් අපිට ඉල්ලම් කන්න තමා වෙන්නේ. ඒත් අපි එයාලට කිව්වොත් අපි එයාලා එක්ක එනවා කියලා අපිට හොඳට ඉන්න පුළුවන් කියනකොට බෙලොන් අහනවා මොකද්ද අපේ සටන් පාඩේ කියලා. බෙලොන් කියනවා අපේ සටන් පාඩේ අපි වපුරන්නේ නැහැ. අපි යටත් වැසියෝවත් වහල්ලුවත් නෙවෙයි. අපි අපේ දේවල් අරගන්නවා විතරයි. ඌර්කියොත් එක්ක ඉඳලා තමුණු දුර්වල වෙලා කියනවා. මේකට දරා කිව්ව තියෝන් කියනවා ඔයාට මතක ඇති මම ගියේ කැමැත්තෙන් නෙවෙයි කියලා. ඔයා තමයි මාව දීලා දැම්මේ. ඔයා රොබර්ට් බැරතියන දනනවපු දවසේ ඔයා ඔයාගේ දේවල් ගත්තද කියනකොට රොබ්ට පාරක් දීලා බෙලොන් මෙතනින් යනවා. අපිට දැන් පෙන්නනවා කින්ස්ලෑන්ඩ් වල අපේ කොටචරිතයේ ටීරියන්ගේ පෙම්වතිය කියනවා මට මේ කාමරෙන් යන්න දෙන්නෙත් නෑ, මට ඇති වෙලා කියලා. ටීරියන් කියන්නේ හෙමීන කතා කරන්න කියලා. හයියම කතා කරලා ෂේ කියනවා ඔයාගේ තාත්තා ඉන්නේ හැදම 300ක් එහා කියලා. මේකට ටීරියන් කියනවා මම ඔයාට මේ කාමරේ තියාගන්නේ නෑ.
තාවකාලිකව මට පුළුවන් ඔයාව කුස්සි වැඩ කරන කෙල්ලෙක් කරවන්න කියලා ටීරියන් කියනවා. මේකට දරා කිපු ෂේයි කියනවා මගේ සිංහයාට ඕන මං වලන් හොදනවා දකින්නද කියලා. ටීරියන් කියන්නේ මට පේන්නේ ඔයාව වැඩකාරියක් විදියට නෙවෙයි. අපි ඇවිල්ලා ඉන්නේ භයානක තැනකට. මගේ අක්කට ඕන හැම වෙලේ මාව එලවලා දාන්න. එයා දැනගත්තොත් ඔයා ඉන්නවා කියලා. එතකොට අපි දෙන්නම ඉවරයි කියලා ටීරියන් කියනවා. මේ වෙලාවේදී සර්සි සංසා වගේම සර්සිගේ ළමයි කෑම කන ගමන් ඉන්නේ. සර්සිගේ දුව මර්සෙලා අහනවා ජොප්රි සංසායි කවදද බඳින්නේ කියලා. මේ යුද්ධය ඉවරුණු ගමන්ම කියලා සර්සි කියනවා. ඒ වගේම මර්සෙලා කියනවා මට හොඳම ගවුන් එකක් අම්මා දෙනවා කිව්වේ. හැබැයි ඔයාගේක නම් වැඩ කර නැති එකක් වෙයි කියනවා. මේකට සංසාට හොඳටම අවුල් වෙනවා. මොනවා වුණත් මර්සෙලා කියන්නේ කුමරිය නිසා. සංසා කියනවා ඔබතුමී කියන විදිහට වෙයි. යුද්ධය ඉවරුණු ගමන්ම දෙවිය විශ්සරා ජොප්රිමමයි විවාහ වෙනවා කියලා කියනවා. සර්සිගේ පුතා ටෝමන් අහනවා ජොප්රි සංසගේ අයියා රොබ මරයිද කියලා. සර්සි කියනවා මල්ලදායි ඔයා ඒකට ආසයිද කියලා අහනවා. හැබැයි ටෝමන් කියන්නේ එහෙම උනේ නැති වුණොත් හොඳයි කියලා. කෑම කාලේ ඉවර වෙලා සංසා කාමරෙද්දි එයායි කාමරෙට එන ෂේයි කියනවා මගේ නම ෂේයි මම තමයි ඔයාගේ අලුත් මෙහෙකාරිය කියනවා. සංසා කියනවා පේන විදියට ඔයා මෙහෙට අලුත් කෙනෙක් වගේ. අනිත් එක මම අලුතෙන් වැඩකාරයෙක් ඉල්ලුවෙත් නෑ. ඕතන බලන් ඉන්නේ නැතුව වැරදි කරන්න පටන් ගන්න කියනවා. ෂේයි අහනා මොන වැඩද කියලා. සංසා කියනවා මේ කාමරේ හැම වැඩක්ම තමුන් කරන්න ඕන කියනවා. ආචාර්ය පයිසෙල් ටීරියන්ට බෙහෙතක් දෙනවා. ටීරියන් කියනවා වෙලාවට හම්බ වුණේ දවස් 6කින් විතර බඩ ගියේ නෑ කියනවා. ආචාර්ය පයිසෙල් කියන්නේ මටත් ඕකම වුණා. බලය ලැබුණාම ඔහොම වෙන එක සාමාන්‍ය දෙයක් කියනවා. ටීරියන් ආචාර්ය පයිසෙල් එක්ක වැදගත් දෙයක් කතා කරනවා. ඒ වගේම ටීරියන් කියනවා මේ දේවල් කොහොමඩවත් රජින දැනගන්න බෑ කියලා. මම මේ දේවල් කරන්නේ රාජධානී යහපතට. මම ඩෝන්වල මාටෙල් වංශයේ එක්ක හවුලක් හදාගන්න ගමන් ඉන්නේ. මර්සෙලා කුමරිය විවාහ වෙන වයසට ආවම එයාලගේ බාලම කුමාරයාත් එක්ක විවාහ වෙයි. ඒකෙන් ඕනම වෙලාවක අපිට පුළුවන් එයාලගේ පාක්ෂිකකමයි හමුදාවයි ගන්න කියලා ටීරියන් කියනවා. හැබැයි දැන් මෙතන ඉන්නේ වාරියස්. වාරියස්ටත් කියනවා මේ ගැන රජින දැනගන්න බෑ. ටීරියන් කියනවා මම හදාන්නේ මර්සෙලා කුමරියව තියෝන් ග්‍රේජොයිට බඳලා දෙන්න කියනවා. වාරිය සහනවා ඒත් කොහොමද තියෝන් ඉන්නේ වින්ටපෙල් වල වැඩියම ඉන්නේ රොබ් ස්ට්‍රාක් එක්ක. එතකොට කොහොමද අපි කියනකොට ටීරියන් කියනවා හරියටම හරි තියෝන්ගේ තාත්තට ස්ට්‍රාක් ලව පෙන්වන්න බෑ. තියෝන් අපි පැතර නම්ම ගත්තම ග්‍රේජොලට පුළුවන් උදුර ඉඳන්ම රොබ්ගේ සේනාව කාලා දාන්න. අපිට නැව් ටිකත් හම්බ වෙනවා කියලා ටීරියන් කියනවා. හැබැයි රජිනට කියන්න බෑ බෙලිෂ්. දැන් මෙතන ඉන්නේ බෙලිෂ්. ආචාර්ය පයිසෙල්ඩයි වාරිස්ට කිව්ව විදියටම ටීරියන් කියනවා මම ඉඳන් ඉන්නේ මර්සෙලා කුමරියව වේලොල ඉන්න රොබින් ඇරන්ට බඳලා දෙන්න. ලයිසර මාව පේන්න බැරි එක ඇත්ත. හැබැයි අපි නෑය වුණොත් මේක හරියයි කියලා ටීරියන් කියනවා. බෙලි ශහනවා එයා ඔයාව හිර කරා මරන්නත් හැදුවා. දැන් එයාගේ පුතාට කුමාරිකාවක් දෙන්නද යන්නේ අහනවා. මුලදී මේකට බෙලිෂ් කැමති නැහැ වගේ පේන නිසා ටීරියන් කියනවා ඔයාට විතරයි මේ යෝජනාව ලයිසර් කියන්න පුළුවන්. මේක ඔයා කරොත් මම ඔයාට හැරන් ඕල් දෙනවා කියලා ටීරියන් කියනවා. කඩේ ඇත්තටම ටීරියන් කරන්නේ මේ පොඩි කවුන්සලේ රජිනත් දෙක ඉන්නේ කවුද කියන එකයි හොයාගන්න යන්නේ. එකම දේ කතා තුනක් විදියට ආචාර්ය පයිසෙල්ඩයි බෙලිෂ්ටයි වාරියස්ටයි කිව්වේ ඒ නිසයි. ටීරියන් කරන්න හදන දේ දැනගත්ත සර්සි ටීරියන් ගාවට ඇවිත් කියනවා මේසලා කියන්නේ මගේ එකම දුව. එයාට ගණිකාවක් වගේ විකුණන දේ කියලා හිතනවද කියලා සර්සි අහනවා. හැබැයි ටීරියන් කියන්නේ මර්සෙලා කුමාරිකාවක්. එයා ඉපදුනේ මේකට තමා කියලා ටීරියන් කියනවා. හොඳටම දරා ගියපු සර්සි කියනවා මම එයාව ඩෝන් වලට පටවන්න දෙන්නේ නැහැ. හරියට රොබර්ට් බැරදීන් ගාවට එවුවා වගේ කියලා සර්සි කියනවා. එතකොට ඇත්තටම බෙලිෂ් ආචාර්ය පයිසෙල් වාරියස් තුන්දෙනාගෙන් රජිනල්ඩ් කේලම් කියන කෙනා විදියට ඉන්නේ ආචාර්ය පයිසෙල් කියලා ටීරියන් තේරුම් ගන්නවා. ඒ වගේම සර්සි කියනවා තමුන්ට මේකෙන් බේරෙන්න බැරි වෙයි. තමුන්ට තාත්තා දුන්න කොළ කෑල්ල හැමදාම තමුන් ආරක්ෂා කරයි කියලා හිතන්න එපා. ඩෙට් ස්ටාක් ළඟත් කොළ කෑල්ලක් තිබ්බා කියනකොට ටීරියන් කියනවා මේක ඉවරයි සර්සි. මේ නගරේ අල්ලගත්තොත් මර්සෙලාට මොනවා වෙයිද? රාගිරෙන් ළමයි වගේම දූෂණය කරලා දායි. වරද ගන්න එපා සර්සි. එයාගේ ලස්සන ඔළුව ඔයාගේ ඔළුව ගාවින්ම හෙල් එක ගහලා තියයි කියලා ටීරියන් කියනකොට මේකට දරා ගියපු සර්සි මෙතන යන්න කියලා ටීරියනොත් අල්ලු කරලා දානවා. රොබ්ගේ සහෝදරයා විදියට හිටපු තියෝන් තාත්තා කරන්න යන දේ ලියුමකින් රොබ්ට යවන්න හැදුවත් තාත්තාට විරුද්ධ වෙන්න බැරි නිසා මේ ලියුම තියෝන් පූච්චලා දානවා. තවදුරටත් ස්ට්‍රාක්ලා වගේ නොවි නියම අයන් බෝන් සරණකරුවෙක් විදියට වදුරෙන් ආලේප කරනවා. දැන් ඉඳන් තියෝන් වැඩ කරන්න යන්නේ නියම ග්‍රිජෝයි කෙනෙක් විදියට. ඒ වගේම ස්ට්‍රාක්ලාට විරුද්ධව ටීරියන් ගාවඩෙන බෙලිෂ් කියනවා මා මෝඩෙක් කරපු එකට මම කැමති නෑ කොටෝ. මර්සෙලා මදින්නේ ඩෝනල් කුමාරයෙක් නම් වේල් වලට කියලා වැඩක් නෑ.
ඒගයන් මට හැරන්නේල් හම්බ වෙන්නේ නෑ නේද කියලා බෙලිෂ් අහනවා. පීරියන් කියනවා ඔව් කනගාටුයි ඒ දේවල් නම් වෙන්නේ නෑ තමයි. ඒ වුණාට බෙලිෂ් මට වගේ ඕන වෙනිම දෙයක්. මගේ අයියා ජේමි රොබ් ගාව කුණු වෙනවා. ඔයා කොහොමාරි එයාව නිදහස් කරගන්න ඕන කියලා පීරියන් කියනවා. හැබැයි බෙලිෂ් කියන්නේ රොබ් කවදාවත් රජුන් අසන්නව නිදහස් කරන්නේ නෑ කියනවා. පීරියන් කියනවා ඒක ඇත්ත තමයි. ඒත් එයාගේ අම්මා එක කරයි. ඔයාට ආපහු ඔයාගේ ආදරණීය කැට බලා ගන්න පුළුවන් කියලා ටීරියන් කියනවා. ආචාර්ය පයිසල්ගේ කාමරයට ඇවිත් ටීරියන් අහනවා පේන විදියට රජන හදන්නේ මර්සෙලාව ඩෝන් වලට යවන්න. කවුද ඒක කිව්වේ? ඇලිෂාරි වාරියසාරි වෙන්නේ නැද්ද කියලායි. හැබැයි ටීරියන් කියන්නේ ඒ දෙන්නට නෙවෙයි ඩෝන් වලට යවනවා කිව්වේ තමුන්ට විතරයි කියනවා. මේත් එක්කම පයිසල්ගේ රැවුලත් කපන්න කියලා ටීරියන් කියනවා. මේ බයිට පයිසල් ඇත්ත කියන පටන් ගන්නවා. වංශාධිපති ඇරන් දැනගත්තා රජනගේ රහස. මේක එයා රොබර්ට් රජුට කියන්න හැදුවට එයාට කවුද වස දුන්න කියනවා. මේ නිසා ටීරියන් කියනවා මේ මිනිස්සයව අඳුරු හිරකූඩුවකට ගිහින් දාන්න කියලා. මේ වෙලාවේදී වාරියස් එක්ක ටීරියන් කතා කරනවා උන දේවල් ගැන. වාරියස් කියනවා ආචාර්ය පයිසල් එහෙමත් ඉන්නේ හිරේලු නේද? මමත් ඒ ගැන වද වෙන්න ඕනිද කියලා අහනවා. පේන විදියට එන්න එන්නව කවුන්සිලේ පොඩි වෙනවා වගේ කියනවා. හැබැයි ටීරියන් කියන්නේ කවුන්සිලේ කවදාවත් දෙවෙනියට හොඳට සේවය කරේ නෑ. මම ඒක හරි ගස්සන්න හදන්නේ කියලා ටීරියන් කියනවා. ටීරියන්ගෙන් වාරියස් අහනවා මම ඔයාට ප්‍රහේලිකාවක් කියන්න පුළුවන් නම් ඒක විසඳන්න කියලා කියනවා. වාරියස් කියනවා මිනිසු තුන්දෙනෙක් කාමරේ හිටියා. රජෙක් පූජකයෙක් සහ පෝසතෙක්. ඒ වගේම එයාලගේ මැද කුලි හේවායෙක් හිටියා. අර තුන්දෙනාම කුලි හේවායට අනිත් දෙන්නව මරන්න කිව්වා. එතකොට කවුද මැරුණේ කවුද ඉතුරුනේ කියලා වාරියස් අහනවා. ටීරියන් කියනවා කුලි හේවාය මත තමයි ඒක තියෙන්නේ කියලා. හැබැයි වාරියස් කියන්නේ හේවාය ගාව ඔටුන්නක්වත් සල්ලිවත් දෙවියන්ට ඇති ආසාවක්වත් නැහැ කියනවා. ටීරියන් කියනවා එයා ළඟ තිබේ කඩුවක් ජීවිතේ මරණේ අතර බලය කියලා කියනකොට වාරියස් කියනවා කඩුකාරයෝ නම් පාලනය කරන්නේ රජුර බලයක් නැති වෙන්න ඕන. එතකොට කවුද නෙට් ස්ටාක් මැරුවේ? ජොප්‍රිද වදකයාද නැත්නම් වෙනින්ම දෙයක්ද කියලා වාරියස් අහනවා. හැබැයි ටීරියන් කියන්නේ මට දැන් නම් ප්‍රේලිකාවන් ඇති වුණා කියලා. යොරේන් එක්ක උතුරු බලා යන පුංචි ආර්යයා එයාගේ කඩුව මුවහත් කරන ගමන් ඉන්නේ. එයා ළඟට යොරේන් එනවා. යොරේන් කියනවා පොඩක් නිදා ගන්න බලන්න හෙට අපිට ගොඩක් දුර යන්න තියෙනවා කියලා. වයින් එක කාර්යයට බොන්න කිව්වට ආර්යයා කියනවා මම ඔගේ රහඩ කැමති නෑ කියලා. ඒ වගේම ආර්යයා කියනවා මට නිින්ද යන්නේ නෑ. මට එදෙන ඉන්නවා පේනවා ජොප්‍රි රජින වගේම මගේ අක්කා කියලා කියනවා. යොරේන් කියනවා දන්නවද අපි දෙන්නටම පොදු දෙයක් තියෙනවා. ඔයාට වඩා මම ටිකක් වයස ඇති. අපේ ගේ ඉස්සරහම මගේ අයියෝ මල්ලා දැම්මා. එයාට ඇන්න කෙනා නිකම්ම හදුරෙක් නෙවෙයි. එයාගේ නම විලම්. හිතාගන්නත් කලින් එයා පැනලා දිව්වා. මම එදෙන ගල් ගැහිලා අයියා මැරෙනවා දැක්කා. හැබැයි දැන් මට අයියාගේ මූණ මතක නෑ. ඒත් මට විලම්ම හොඳට මතකයි. මම බොනකොට වැඩ කරනකොට හිතුවේ එයා ගැන. නිදාගන්න හැම වෙලේම එයාගේ නම කියවනවා. හරියට යාඥාවක් වගේ. අවසක් විලෙම් ආශ්‍රයා විදිය නගරට ආවා. මම යාගේ ඔලු කටට බසෝ පොරව කොච්චර ඇතුළට ගියාද කිව්වොත් වල්ලන්න උනේ පොරවත් එක්කම. විලෙම්ගේ ආශ්‍රයාගේ පිටේම මම ගියා ප්‍රාකාරයට. එදා ඉදන් මම කළු අඳිනවා කියලා කියනකොට මෙයාලට ඇහෙනවා එළියේ සද්දයක් තියෙනවා කියලා. ඉක්මනටම අනිත් අයවත් ඇහැරගෙන යන යොරෙන් දකිනවා ආයම ලැනිස්ටරු ඇවිත් කියලා. ඊට කලින් ආර්යටයි ගෙන්රිටයි කියනවා වැඩේ දෙල්ලුනොත් ඉක්මනටම දුවන්න කියලා. ලැනිස්ටරුගේ ප්‍රධානියෙක් විතර ඉන්න අමාරි ලෝස් කියලා කෙනෙක් කියනවා මම වංශාධිපති ටයිවින්ගේ උපවංශාධිපතියෙක්. අපි හොයන්නේ අවජාත කොල්ලව. ඉක්මනටම යාව දුන්නොත් හොඳයි. මේක තමයි අවසාන වතාව කියනවා. හැබැයි මේ දේවල් යොරෙන් ගණන් ගන්නවත් නැහැ. මේ නිසා දුනුවායෙක් යොරෙන්ට විදිනවා. මට දුනුවාවේ පේන්න බෑ කියලා යොරෙන් තනියම සටන් කරනවා. නයිට් සර්ච් කළු අඳින කෙනෙක් විදියට යොරෙන් ගොඩක් දක්ෂ විදියට සටන් කළත් වැඩි වෙලාවක් මේක කරන්න වෙන්නේ නැහැ. අමෝරි ලෝජ් යොරෙන්ව මරලා දානවා. ඒත් එක්කම අනිත් අය සටන් කරනවා. ඒ වගේම අර කූඩු හිටපු අයටත් ආරයා පොරවක් දෙනවා නිදහස් වෙන්න කියලා. ගෙන්රි හැමත් හොඳ සටන් කරාට අවසානයේදී ලැනිස්ටර්වරු මෙයාලව අල්ල ගන්නවා. ආරයාගේ යාළුවෙක් කියලා හිටපු තඩි කොල්ලගේ අනිත් යාළුවට ඊදලයක් ඇදිලා මාව බේරගන්න කියනවා. මෙතනට යන ලැනිස්ටර් කෙනෙක් ඔහේව බේරගන්නම් කියලා ආරයා කඩුවෙන්ම මෙයාව මරලා දානවා. අමාරි ලෝස් කියනවා අන්තිම වතාවට අහන්නේ ගෙන්රි ආවේ නැති වුණොත් මෙතන ඉන්න හැම කෙනාගේම ඇස් උගුල්ලලා දානවා කියලා කියනවා. හැබැයි මැරුණ කොල්ල ළඟ ගෙන්රිගේ හිස්වැස්ම තිබ්බ නිසා ආර්යා කියනවා අර ඉන්නේ ගෙන්රි ඔයාලයව මරලා දාලා ඉවරයි කියනවා. ඉතින් කට්ටිය මෙතනින් තුන්වෙනි කොටසත් ඉවර වෙනවා. ඉක්මොන්ටම හතරවෙනි කොටසෙන් හමු වෙමු. ජය වේවා.